පුංචිම පුංචි ගමනක් යන්නයි ලෑස්තිය. මේ ගම්පහ ස්ටේෂන් එක. කොහෙද කියලා දැනගත්තනේ ඉතින්. අපි යන්නේ ට්‍රේන් එකෙන්. ඔන්න කඩුගන්නාවටත් අපි ආවා. පොඩි පොඩි වීඩියෝ ක්ලිප්ස් වලින් මං හදාගත්ත පුංචි ව්ලොග් එකක් මේක. බලන්නකො මෙතන විව් එක. කඩුගන්නාවේ ස්ටේෂන් එකේ උඩ පාලමේ ලස්සන විව් එකක් තිබ්බා. නුවරට ළඟම හින්දා වෙන්න ඇති මාරම ලස්සනයි. අමුතුම වයිබ් එකක්. මං හරි ආසයි. නුවර කියන්නේම හිත නිවෙන භාවනාවක් වගේ තැනක්. පොඩි තිබහකට ඊට පස්සේ අපි ගිය තැන සමහර අය අඳුරනවා ඇති. ඔව්, පේරාදෙණිය යුනිවර්සිටි එකට. ටුක් රයිඩ් එකකින් තමයි අපි ඇතුළට ගියේ. මොකද අපි හරිම බර බෑග් ටිකක් එල්ලගෙන හිටියේ. හරිම ලස්සනයි. මල් බලන්න ගියත් මල් තිබ්බේ නෑ. හැබැයි ගස් ටික නම් මාරම ලස්සනයි. එදා දවස ඉවර කරලා අපි ගියේ වින්ඩිලා ගෙදරට. මගේ යාළුවාගේ ගෙදරට. මේ බලන්නකෝ කන්දක් උඩ ඒ ගෙදර තියෙන්නේ. උඩට පේන ඉතින් බර බාගේ උස්සගෙන යන අමාරුව. හරිම ලස්සනයි. මට නම් කියාගන්න වචන නෑ. ඇත්තටම මේගොල්ලෝ ගොඩක් පින් කරලා තියෙනවා මේ වගේ ලස්සන පරිසරයක ජීවත් වෙන්න. මං මාර විදියට ආස කරනවා. එහෙ වතුර හරිම සීතලයි. ඔන්න මහන්සියට රසම රස බීම එකක් ආවා. මේ ඉන්නේ මගේ සගයා. Thank you ඉතින්. ආයෙ හම්බෙමු ඊළඟ කොටසින්..